นะโมตัสสะภะคะวะโตอะระหะโตสัมมาสัมพุทธัสสะอธิปูจย์มหาสังฆรัตน์นวัตรายศรัทธาบุญสัมปันน์พินนตินิพินนเดนิพินนัดดังเดรียนิอาจารย์ก็บาราปุตุอันนี้ทัตติสโบธิปาสิกะธรรมมาลาวีทัตระทัตติปัตตานิตะขายานุปัสสนาวมุลเกระกินเอกายานุปัสสนาวีมุลเตมัติอานาปานสติภาวนาพิลิบันดูวิกายาเครกันตัยมีเดียที่ดัชินโตนเดียตมัยมีภาวนาวะหิตติเยละอันนี้ขัดใจตัวเป็นนักปฏิบัติมีติลิบันโดวิดาขานะมาตาจะตีเนาะอัติเยวะจะพาร์กานวานิมีเอวะแก่มติกินิคิเหมะแคลันต์เมตรมีตัทธาดาบาลันต์เอมัยมีเจตนาครันคนนี้เทือดมารักันตัวนักขาดเนี่ยทำไมมีอาณาปานสัตย์บาวนาวกินิกวายุมุลเครกินิกยาเอวิราวีดีอัติวายุระหิตาบาลีนี่เนตุเอวาจิมันโลกีตุลมาเตหิตาปัจจัยวัตินาดียักเนียกีระมินเนมีอาดาหัสจัตตหังเอตีโนเอกตารานิมิตตาเอกตานิมุขเคนิมิตต์มุขเคนิมิตต์คืออันนี้มูลิกะบาลาภรตุประธานะบาลาภรตุมกัตเตบาวุติยาเกประธานะบาลาภรตุเมื่อโลกีอัลลันเตคิดว่าวัตินาดียักเนียอาธารโลกีตุลอัตตารีมหะเรนเวลมหะเรมิดีมหะเรตวัชชานุตุมักเนียกีระนิวรณ์มูลค่าแรกการบัตรสิมิ่งเนี่ยเมฆตามายบุคคลนิมิตนะมูคเคนิมิตเมื่อเดนี้ยังคิดที่อาการอีกหนึ่งอาดาเซนเดปุลวังอารุตอาดาเซนวะเมื่อวันเดนูเรมิตเตอร์คัลบุดุนวะอาดาอาร์ตเดนวะที่ละเมฆหิตระบาลันเตรุมกันได้มาเมฆยานิเอกปานเดลิโอเมฆอัลลากันดีป้าเมฆนะสารีสเนียกันละเมฆแอตตาตีนาลิกระบาลันเอวดีไรมีเป็นนั่นมุขนิมิตเทวานาสิกังเกวาที่เราวัดเรนเด็กที่นวะเมื่ออาริมาร์เกอันกับมันเองเสร็จนกุลนั่นอาสิกาอัจฉริยะเราวัดเรนเองที่นานิรุปติยาเอสุรุโลกีรีมาอัจฉริยะไม่นั่นอาสิกาอัจนาสิกาอัจฉริยะเราวัดเรนเองเสร็จได้ที่นี่การทำไมนาสิกาอัจฉริยะที่ได้ที่อาบีมุขนิมิตเทวามุขเอลังก์นั้นนะอุดะตัวรูปตัวที่หิตติยาลมีอาสวาสปัสสวาสการันคีรีมีชั่วมีเกตเอโอยุธีระการเตียสีนะเดนตาปีบาวิดากันนารเตียมีเช่นนี้ตัวนั้นแก้วรูปแบบตรีตีนั้นทำเวหิจารเตียมุขนิมิตเทวานาสิกังกีวาเกมหิตติยานสิบเทนาตีนะมุขเอนิมิตเทวานิเวนนะอาสิกาอัจฉริยะเนเอสุรุโลกีรีมาอัจฉริยะมันว่าเอสุรุโลกการันยัจฉริยะโลกีแอสรูการนวานันดูกระที่หิตวินวะโลกีแอสรีมิดีเรนวานันดูเกมมิดีนวะนี่ถ้ามาแอสรูการันเนี่ยมขัดเลยโลกีแอสรีงอัตตาเรนได้มีบาวนาวเทเบสติบางทีมูขีปรมาร์ติสดานบาลาภรตุนิวานัยมิเนมิติที่หิตติบานันหิตติยันเนี่ยพูดวันเตนะเอรันมีโลกีที่เนี่ยกระที่หิตติบานิมีนิวานะเทหิตติบานิวานมากระที่หิตติบาวิเวกนิสิตวิรากนิสิตนิโรธนิสิตวสตากับปารินานีคือการนี้การุปูลเลมีบาวนาวดันเดพักันกันแต่นิวรณ์เนี่ยหิตาโนติยาวินัยที่หาเรื่องหิตาเตนตาคาลูอวิเวกัยวิรากเนี่ยหาหิตาอีกข้อความราอีกข้อรูปราอีกข้ออรูปรานิสิตาเนี่ยวิรากนิสิตเวนวลังนิวรณ์ตันหิตาวิหิตันโตเนนิโรธนิสิตาแครีแครีมันจะหิตาติบานาโลกินิโรธเองหิตาติบานานิวรณ์ฉะนั้นนิวรณ์จะหิตาเตนวสตากับปารินานีสามสามยังไงแปดเวงเงินแปดสามสามเกลโอเคเต้สามสามเกลเวงวีมันนิวรณ์เต้เมื่อนิวรณ์เต้มันหิตาพิหิตีมันจะเกิดนะอาดาบหัตระอาการีเป็นนบวตมาอีกทีวีนิเวศนิสิตวิราชนิสิตนิโรธนิสิตวสตากับปารินามีหิตาพิหิตวากันเอ็นอาบินิวรณ์เต้เบี้ยหาพิหิตโอคุหิตาสียากินเอารีบาวนาวาปันเดเบอารีบาวนาวาปันเนคินินิวรณ์ตาหนิวันมาเกตาพิหิตาพิหิตวากันโดนเวนิดีหาเกติพิหิตโอรวาลันเดเบเวนิเวนิกาเนี่ยถ้าคนนี้เกี่ยวมการตัวนะพี่นิวันตัดนิวันมากระทับที่ตะพิโตล่ะดังที่นักเรียนพูดมาที่มีอาณาปานสติบาวนาวัชย์วัดนิเกจีอาสวาสปัสสวาสมูลคดีเนี่ยประการการเอมาเขมยาตีโนแนนิวีเอมาเขมยาตีโนไอ้ที่อันนี้มีไว้มีเด็กการนั่งอีกเอ็งเดียร์วิกฤตหากันนะที่วิ่งเลยพูดว่าน้ำตาจะเกี่ยวมารักการตัวเนี่ยเอวิกฤตหายกันน่าขาดเลยอะไรกินอาสวาสวัดน่าขาดเลยมีที่เกี่ยวมารักการตัวเนี่ยคนเราที่เกี่ยวมารักการนี้มาเถอะ
ඇහැ කන දිවනාසී ශරීරය මන කියන මේවායින් රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම අල්ලගෙන ඒවැ ඇලි ඇලි ගැටි ගැටි බැඳි බැඳි යන ගමනක් ඇත්නම් එබඳු වන්නා වූ ආහාර ගමනේ වැඩක් නැහැ. එහෙනම් දැන් මම මොකද්ද මේ කරන්නේ? මේ කයක් අරන් මොනවද කරන්න හදන්නේ? කුමක් කරන්නද මේ කය ලබාගෙන මේ දඟලන්නේ? ඔය කියන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ පස්සේ හඹා යන්නේ මේ කරගෙන මේ ඇහැ කන දිවනාසී ශරීරය මන හදාගෙන මේ රැහැත් වෙලා ඉන්නේ. නොදැනුවත්කම අවිද්‍යාව කියේ මේකනේ ලෝකේ වටිනවා කියන මුලා දෘෂ්ටිය නිසා හටගත් ආ වැඩපිළිවෙලේ කර්මයේ විපාක ඵලයේ තමයි මේ ලබලා තියෙන්නේ. මෙබඳු විපාක ඵලයක් අරගෙන ඉන්නවම තවදුරටත් ඒ පස්සේ ගියොත් නැවතත් ඊට අනුකූල කර්මයක් ගොඩනගාගෙන සසර විපාක හදක් වශයෙන් මෙබඳු අද්දාවක් ලබාගෙන ඉදිරියට යන්න සිද්ධ වෙනවා. සසර ගමන ගොඩනගිනවා. එහෙනම් ඒ ගමන නවත්තන්නයි වගේ මේ බලාපොරොත්තු ආහාර ගමන නවත්තන්නයි. එහෙනම් මොකද කරන්න ඕනේ? මෙබඳු වන්නා වූ කයක වැදිරා හැදිරා කරන වැඩවලින් මට ඇති වැඩක් නැහැ. එහෙනම් මොකද කරන්න ඕනේ? මේ කයේ අහාරත්වේ මම දකිනවා. මේ කයේ නිදහස් වෙන්න නැත්නම් කොච්චර හොඳද? මෙන්න මේ අදහස හිතට ගන්නවා. දැන් මොකද ගත්තේ? ලෝකෙට බැඳුණු හිත නෙමෙයි. ලෝකෙන් නිදහස් වෙලා යන හිත. මෙන්න මේ හිත අරගෙන ඉවරලා හටියු කරනකොට ඒ දැක්කාමේ හිත තුළ යම් කිසි කාම වස්තුන් කෙරෙහි බැඳීමක් තිබුණා නම් මෙන්න මේ කාම ඡන්ද තියෙන නීවරණය දුරු වෙනවා. ලෝකේ බැඳිලා ඒවට විරුද්ධ වෙන්නේ ගැටෙන බලාපොරොත්තුවක් තිබුණා නම් බැඳීමේ අහාරත්වයේ දැකලා අත්හැරනකොට ගැටෙන බලාපොරොත්තුවත් ඇතර ව්‍යාපාදයෙන් නිවර්ණය දුරු වෙනවා. කාමච්ඡන්ද ව්‍යාපාද නිසා තිබුණ මේ ලෝකේ හා සම්බන්ධය දුරු වුණාද? එහෙනම් ඒ නිසාම යම් කිසි තීනයක් මිත්‍යාවක් වශයෙන් ආර්ය මාර්ගයට බැහැලා ප්‍රගුණ කරන්න හිත තියාන යම් කිසි කම්මැලිකමක් තිබුණා නම් ඇකිලෙන ගතියක් තිබුණා නම් ඒ ගතිය නෑ තීන විද්‍යාව දුරු වෙනවා. ඒ වගේම යම් කිසි ලෝකේ හා සම්බන්ධ වන්නා උදාස් භාවයක් තිබුණා නම් ඒ වගේම නොයකාකාර කැලමින ස්වභාවයක් තිබුණා නම් ඒ ඇලීම් ගැටීම් දෙකින් ඉවත් වෙලා හටේට කරනකොට ඒ උද්දච්ච කුක්කුච්ච දුරු වෙනවා. එයා Tamanට පේන සාන්තිය පේනවා, ඇත්ත දැකලා තියෙනවා, අත්හැරීම නොයෑම විදීම හැර තව කැනසුමක් නැහැ කියන මාර්ගය අනුගමනය කරන පටන් ගත්තෙන් පටන් කාගෙගින් අඩු වෙලා දේශගින් අඩු වෙලා වර සාන්තිය මතුවේ පේනවා, අත්හැරීමේ නිවනේ සාන්තිය වැටෙනවා පේනවා. එයා මට නිවන ගැන කිසිම සැකයක් නැහැ, මාර්ගය ගැන සැකයක් නැහැ. අන්න සැක ඇట్లా යනවා. මෙන්න මේ ආකාරයෙන් නිවර්ණ දුරු වෙන්න මොකද වෙන්නේ? තමන්ගේ චිත්ත ප්‍රබෝධය වතු විලා නිරාමිත සුවේ පේන පටන් ගන්නවා, දැනෙන්න පටන් ගන්නවා. මෙන්න මේ ආකාරයෙන් නිරාමිත සුවේ ඇති වෙනකොට ආර්ය ධර්මයේ තුල මොකද වෙන්නේ? මෙන්න මේ ප්‍රීතිය නිසා ප්‍රීති මාස කායෝ පස්සද්දති. මේ ප්‍රීති වර්ණාව මනස ඇතුළු කරන කය සැහැල්ලුවටපත් වෙනවා. සැහැල්ලු කායික ස්වභාවයක් එනවා. මෙන්න මේක දැනෙන්න පටන් ගන්නවා. කය සැහැල්ලු වෙලා ගියා පාවුණා වගේ වෙනවා. ඇගේ බල දැනෙන්නේ නැතුව යනවා. බොහොම සාන්තියටපත් වෙලා පේන්න පටන් ගන්නවා. ඔය ඔතන හිත තියාගෙන ඉන්නකොට එහෙනම් මොකද ගත්තේ? ආස්වාද ප්‍රස්වාද ගන්නා වූ වාතය අල්ලන්නේ නැතුව නිදහසට හිත තිබ්බා. මම හරියට නිදහස් වායුවක් වාගේ. මේ වායුවේ ස්වභාවයක් ඇද්ද? මගේ හිතත් නිදහස් වායුවක් වාගේ. මෙන්න මේ ආකාරයෙන් හිත තිබ්බහම සමාධියේ මනස නිදහස් වෙවි, නිදහස් වෙවි යනවා. මොනවද නිදහස් වෙන්නේ? ඇලීමට හේතු වන, ගැටීමට හේතු වන යම්කිසි ධර්මතාවයන්ගෙන් හටගත්ත පඨවි ධාතුවක තදගතියක් ඇද්ද? ඒ වගේම තේජෝ ධාතුවක තිබෙනා වූ දෙවෙනි ගතියක් ඇද්ද? ආපෝ ධාතුවක බැඳෙන ගතියක් ඇද්ද? බැඳෙන ගති, තද ගති, දෙවෙනි ගති නැති මනස. එයින් නිදහස් වෙනහම වායු ගතියටපත් වෙනවා. මනසේ ගතිගස්සනේ යම් ආකාරයක්ද? අන්නේ මනසේ ගතිරුව හටගෙන වායුමය රූප ස්වභාවය අරමුණු වෙන්න පටන් ගන්නවා. තමන්ට දැනෙන්න පටන් ගන්නවා සමාගී කය හරියට වායුවක් වගේ හැල්ලුයි. මක්ලේ බර හයක් තිබුණාද කියලා දැනෙන්නේ නැහැ. එහෙම එකක් තිබුණාද කියලා වැටහෙන්නේ නැත්තත් එනපත් වෙනවා. එනවා මේ මොහොතේ ඉන්නකොට ප්‍රවල් වෙන්නේ පැහැල්ලු වායුවක් පුළුන් පොදක් වාගේ පැහැල්ලු වෙලා අර ලැබෙන චිත්ත ප්‍රමෝදයේ මූණට වැටිලා මූණ ආලෝක වෙලා මනසට මේන පටන් ගන්නවා. හරියට මූණට හදේලිය පෑවුවා වාගේ, එහෙනම් පිපිච්ච වලක් සංවන් පාදුන වලක් වාගේ තමන්ට වැටෙන්න පටන් ගන්නවා මූණේ ස්වභාවය ඇඟි නිදහස. මෙන්න මෙතෙන්ට ආවට පස්සේ මොකද වෙන්නේ? විතර්කයන් සහිතව නෙමෙයි මෙතන කිව්වේ. විතර්ක විචාරකයා කියන්නේ මොනවද? අත්තරීතු විතර්ක විචාරයක් තියෙනවා, වැඩි හේතු එකක් තියෙනවා. ඒකට කියනවා පරිතක්ක සවිචාර. ඒ කියන්නේ මොනවද? අව්‍යාපාද සංකල්පනා, අවිහිංසා සංකල්පනා, නික්කම්ම සංකල්පනා යම් තැනක වැඩ කරනවාද, හිතේ ක්‍රියාත්මක වෙනවාද? මෙන්න මේවටයි පරිතක්ක සවිචාර කියන්නේ. කාම සංකල්පනා, ව්‍යාපාද සංකල්පනා, විහිංසා සංකල්පනා කියනවා සාගදේශයට අහු වෙන සංකල්පන ඇද්ද? මෙන්න මේවා විතර්ක විචාර. විතර්ක විචාර ඉවත් වෙලා ගිහිල්ලා සවිතක්ක වූ සවිචාර වූ විවේකයෙන් හටගත්ත ප්‍රීති සුඛය තමයි ක්‍රියාත්මක වුණේ ප්‍රථම අධ්‍යායනයේ වස්තුණා. මෙන්න මෙතනපත් වුණ ක්‍රියාත ප්‍රගුණ වෙනකොට
ඒ අවබෝ ඒ ඒ ප්‍රඥතාවය අනුව ඒ ධ්‍යානීටපත් වෙලා බොහොම තුයෙන් ඉන්න පුළුවන්. කය තියනවාද කියලා දැනෙන්නේ නැහැ. තමන්ට අදිස්ථාන කරගෙන නම් ඉන්න පුළුවන් ඕන වෙලාවක. හැබැයි එහෙම තැනක හිත තියාගෙන ඉන්න දෙමේ අපි මේ භාවනාවට ගැත්ති පූර්ණ කරගන්නයි කෙලවර එනකම් මාර්ගය අනුගමනය කරන්නයි. ඒක මේ ප්‍රථම ධ්‍යාන අවස්ථාව බුදු පියාණන් වහන්සේ දැනගන්න දේශනා කරන උපමාවකින් හරියට අද අපි සඳහන් ගන්නවා වාමි පෙර කාලේ මොකද කළේ නාන්දේ අනකොට ඇගේ කුණු අරගන්න එක එක කොකුම් පොතු ඒ වගේම හඳුන් මැටි බොම මේ වගේ දේවල් අරගෙන එකට අබරලා හදා ගන්නවා එක වතුර දාලා හිටන් තෙත් දෙන්න අබරලා එක ගුලියක් හදා ගන්නවා මේ ගුලිය තෙත් සහිතව හැමතැනම සකස් වෙලා මේක ඇමරිලා ආවට පස්සේ බලමුද මේක ගුලි කරලා බලපුවාම මේකේ අහකට වතුර වෑස්සෙ ඉන්නේ නැහැ ඒකේ අත්තක් මුල්ලක් නැහැ වතුරෙන් තෙත් වෙලායි නාන සුළු ගුලිය තියෙන්නේ මෙන්න මේ වගේ ප්‍රථම ධානයෙන්ට පත් වෙන කෙනාගේ මේ කර දෙකයි නැත්නම් මේ වාසුලේ කය අන්නේ ධාන තුයෙන් හට ගන්නා වූ ප්‍රීතිය සුඛේ තෙමා යනවා අත්තක් මුල්ලක් නැහැ ප්‍රීතිය සුඛේ පිළිලා නැක් කැක්කුමක් වේදනාවක් දැනෙන තැනක් නැහැ හැමතැනම සාන්ත වූ සුවේ පිළිලා තියෙනවා මෙන්න මෙහෙම ප්‍රථම ධානය ආපුහම ලක්ෂණේ දැනගන්න කියලා බුදු පියාණන් වහන්සේ ධාන ලක්ෂණේ පිළිලා තියෙනවා ඒ නිසා අපි තේරුම් අරගන්න ඕනේ සමහර අවස්ථාවල මේ ධාන හත් උනා කියලා විවිධාකාර වතුලින් ප්‍රකාශ කරනවා සමහර අය ළඟ මේ නල ළඟ නාහිලාගේ කහනවා වගේ දඟලනවා වගේ ගතිය වලට ප්‍රථම අධ්‍යයනයට පත් වුණා දෙති අධ්‍යයනයට පත් වුණා කියලා මෙහෙම දැන් පෙන්නනවා හිතුමුද හිරිවැට් ලබා ගියාම චතුත් අධ්‍යයනයට පත් වුණා කියලා මෙහෙම පෙන්නනවා හැබැයි බුදු පියාණන් වහන්සේ දේශනා කරලා තියෙන ධර්මයෙන් අහකට ගිහිල්ලා අපිට ධ්‍යාන ලක්ෂණ මැල්ලා ඉතින් එහෙම නිගමනය කරන්නවත් බෑ හරියට හේතුඵලයක් ඔය ධර්මයක් තේරුම් අරගෙන ධ්‍යානීය ස්වභාවයක් තේරුම් අරගෙන ඒ ධ්‍යානයට පත් වුණාම බුදු පියාණන් වහන්සේ දේශනා කරපු උපමා තුළින් මේක ඇත්ත නේද කියලා පේන අවස්ථාවක් තියෙනවා හරියට ඔය මාර්ගය වඩනකොට ලැබෙන ධ්‍යානෝරි දැන් මෙතෙන්දී මොකද කරන්නේ අපි අර හුස්ම අරගැනීමට එකේ හිත වැදලා තිබුණේ නැහැ. සැහැල්ලුවටයි හිත තිබ්බේ. හරියට වාතයේ වාගේ මං සැහැල්ලුයි. මොකද මේ ලෝකේ මට අල්ලන්න වටිනා දෙයක් නැහැ. අන්නේ නිදහස් මනසට හිත තියාගෙන අර සැහැල්ලු භාවයට පත් වෙලා ඉතින් සැහැල්ලු වායු භාවයට හිත තියෙන එක තමයි අර හුලං හැල්ල උඩට පහතට ඇවි මේ කරන්නේ. දැන් මේකෙදි මොකද කරන්නේ? යම් යම් අවස්ථාවල ඒක අටුවාචාරින් වහන්සේලාගේ අදහස් ආජීවනාල දෙයින් හෝ අපි ළඟ ගෙනාවු අදහස් හැටියට සාම්ප්‍රදායික ගෙනාවු අදහස් හැටියට පෙන්නලා පෙන්නනවා ගණන අනුපුප්පන්තන කියලා දෙකක් විසුද්ධි මාර්ගය වෙන පොත්වල මේක විග්‍රහ කරනවා ගණන හැටියට මොනවද හුස්ම ගණන් කරන්නේ අනුපුප්පන්තන කියලා ආස්වාද ප්‍රස්වාද එකක් කරලා එකයි ආයි නැවත ආස්වාද ප්‍රස්වාද කරලා උනත් එක පාරක් කරලා දෙකයි ඔය විදිහට පාඩ ගනින්න ඒවා 1 2 3 5 6 1 2 3 5 6 7 ඔහොම අනුපිළිවෙලින් ගණගෙන යන්නේ මේක අනුපුප්පන්තන කියනවා කියලා මෙහෙම පෙන්නනවා නමුත් විභංග ප්‍රකරණයේ තියෙනවා ආනාපාන විභංගය කියලා කොටසක් විස්තර කරපු හැටි. එතන පෙන්වන්නේ මොකද්ද? ගණන කියන්නේ මේ ප්‍රථම අධ්‍යයනයයි, මේ ද්විතීයි අධ්‍යයනයයි, මේ තෘතීයි අධ්‍යයනයයි, මේ චතුර්ථ අධ්‍යයනයයි කියලා ගණන දැනගන්න. අනුපූර්ව එකින් එක සමවදීන් අනුපූපන්තන කියන්නේ ඒකයි. එහෙනම් අපි දැනගන්න ඕනේ පෙළ දහමේ තිබෙනා වූ ගණන අනුපූපන්තන ගණන් ගන්නවද? නැත්නම් පසු වෙලියපු ආචාර වාදයේ ගණන අනුපූපන්තන ගණන් අරගෙන හුස්මට හිත තියනවාද? වෙනස බලා ගන්න ඕනේ අලුතින්. එහෙනම් අපි දැනගන්න මෙතන ගණන කිව්වේ මොකද්ද? අනුපූපන්තන කිව්වේ මොකද්ද? මෙන්න මේ ආකාරයෙන් යනපර මේ ඇති වෙන්නා වූ ධ්‍යාන තත්ත්වේ මේ පළවෙනි ධ්‍යානයි මේ දෙවෙනි ධ්‍යානයි කියලා මනා නෝනින් තේරුම් ගන්න ඕනේ. අනුපූර්ව යනකොට අපි දකින්නවා ඇකින් එකට අනුපූර්ව සමවදින්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒතර එක සුපන්න කියලා ඇති පිටලා ඉන්න පුළුවන් අවස්ථාව ලැබෙනවා. ඒ වගේම ස්පර්ශ කරගෙන යන්න පුළුවන් හිතින්න පුළුවන්. තපන කියලා ඇති පිටලා ඉන්න පුළුවන් අදිස්ථාන කියලා ඕන වෙලාවක්. මෙන්න විවිධ හැකියාවක් ලැබෙනා ප්‍රගුණතාවයක් ලැබෙනවා. මෙන්න මෙසේ ප්‍රගුණ කරගන්න මේ සම්මා සමාධිය තුළ ඉඳගෙන මේ චිත්ත වශීකృత භාවයේ ඒ වගේම චිත්ත නිදහස් භාවය නිසා ලැබෙනා වූ චිත්ත සාන්තිය මේ සමාධි ප්‍රගුණ කරගන්න පුළුවන්. අන්නේ ආකාරයෙන් චතුර්ථ ධ්‍යාන සමාධිය එක මෙසේ ප්‍රගුණ කළ හැකි. දැන් අපි මොකද කරන්නේ? නිදහස් වායුවක් වගේ මගේ මනස තුළ තියෙන්නේ කියලා එකක් ගත්තහම ওই විදිහට වායුවෙන් අපිට යන්න තැනක් නැහැ. අරගෙන බලන්න පුරුදු කරලා මෙන්න මෙහෙම දෙයක් දකින්නවා. දැන් අපි දකින්නවා මොකද්ද? අර පවිතාට පවිතාර කියලා ගත්තේ මොකද්ද? ඒතං සන්තං ඒතං පනිතං නිවනම සාන්තයි ඒ නිවන සාන්තයි ඒ නිවන ප්‍රණීතයි. මෙන්න මේක අපේ හිතට ආවේ. මේක අල්ලගත්ත නැති අරමුණක් අල්ලන්නතු වෙන ආරි ගමන මේකයි. ආය සමාධි මාර්ගයේ මේකයි. එන අන්නේ නිවනට හිත පිහිටවාගෙන තමයි මුඛ නිමිත්තේ වා නාසිකම්ගේ වා කියලා පින්නේ මූඛ නිමිත්තේ වා නිවන. ඒ නිවන් මඟ තමයි හිත පිහිටවාගත්තේ. නිවන් දයන මඟ. එහෙනම් මොකද කරන්න බට අල්ලන්න දෙයක් ලෝකේ නැහැ. යම් තරක රාගදේශ මොහ ගිනි තිබුණාද? ඒ වාතයෙන් තම කොච්චර නිදහස්ද හරියට මේ හුලං හැල්ල වගේ නිදහස් වෙනව නේද අන්නේ ආකාරයෙන් නිදහස කරා එනකොට මොකද වෙන්නේ අන්න
මේ හුලන් හැල්ලත් අල්ලගෙන තිබුණේ අන්න සවිතක්ක සවිචාරය කියන්නේ මේ ධර්මයේ අනුකූල වන්නාව නැගීම සිද්ධ වුණා. සවිතක්කයි සවිචාරය කිව්වේ අරමුණට හිත තියලා අරමුණේ හිත අසුරවනවා කියන එක මොනකද දරමුණ නිවන නැමැති අරමුණට හිත තියලා නිවන නැමැති අරමුණේ හිත පැවිදිමයි මේ කරන්නේ සවිතක්ක සවිචාරවත්. අන්න එතකොට මොකද වෙන්නේ? නිවනේ ස්වභාවය සිහි කරලා කියනකොට ඒ නිවන පිළිබඳව සංඥා මත වෙලා නිරෝධ සංඥා නැగిලා ඒ ආකාරයෙන් එනවා නිදහස් වෙලා එනවා. හිත මනස නිදහස් වෙන්න වෙන්න මොකද වෙන්නේ? ඔය ආකාරයෙන් වීකි නිදහසක් ලැබෙනකොට අපිට ඔය ප්‍රථම ධානයේ තැවිදිල්ල මෙන්න මෙතෙන්දී අපි දකින්න එක දෙයක්. අපිට දැන් අපිට ලැබුණා වූ ධාන සුවේ මේක විශාල නිදහසක් තියෙන දෙයක්. ඉතින් මෙන්න මේ නිදහසේදී මූණට වැටෙනවා ආලෝක ස්වභාවයක්. අන්නේ ආලෝක ස්වභාවය සාන්තයි ප්‍රණීතයි. එනනම් මේ ශාරීරික තියෙන වායුමය ස්වභාවය ඉක්මවා නිදහස් වෙන කොච්චර නිදහස්ද කියලා නිවන මුල් කරගෙන හිතේ තිනවා. අන්නේ තෙන් දාපුවා මොකද වෙන්නේ? අන්නේ විවේකවත් වන්නා වූ ආලෝක ධාරාව මලක් පිපුණා වගේ හඳේලියක් පෑරුවා වගේ දැනෙන්න පටන් ගන්නවා. බොහොම සහැල්ලු කය වටා ගිහිල්ලා හැමතැනම කය විදිල් අතර ගිහිල්ලා හිටිනවා. ඔන්නේ කියන ආලෝක සෝයේ. මෙන්න මෙතෙන්ද පත් වුණාට පස්සේ මේ ශාරීරික තියෙන වායුමය ස්වභාවය ඉක්මවා ගිය සාන්ත සෝයේකින් හිත පිහිටලා මුළු ශරීරයේම එකම හඳේලිය වැනි ආලෝකයෙන් ගොඩනැගිත ශරීරයක් වාගේ වෙනවා. අභ්‍යන්තරේ ඇටකටු වාගේ තිබුණා හරිය ගැන පේන්නේ නැහැ. ඇටකටු කියන දෙයක්. ඒ හරිය පේන්නේ හරියට වායුමය ශරීරයක් ආලෝක වන්නාව මාංශ පේශීන්ගේ වට කරලා තියෙනවා වාගේ. මෙන්න මේ ආකාරයෙන් ඉන්දෙන් සෑල් වෙලා මෙන්න මේ ආලෝක ස්වභාවයට එනකොට මොකද වෙන්නේ? අන්න විවේකයෙන් හටගත්තා වූ සමාධියෙන් හටගත්ත පීතියයි සුඛයයි කියන දෙයෙන් තේන්නේ. නැත්නම් කියනවා විදත්ත විචාරයන්ගෙන් තොර වුණ සමාධියෙන් හටගත්තා වූ හේතු සුඛටි සිටිය අධ්‍යානයට පත් වුණා කියලා. මෙන්න මෙතෙන් මුළු ශරීරෙම ආලෝකයක් එනවා ආලෝකවත් වෙලා ඊටාම දැහැල්ලුයි කලිත් වෙන වායුමය ස්වභාවය ඉක්මවා ගිය සැහැල්ලුවක් සාන්තියකට පත් වෙලා තියෙනවා. මෙතන හිට තියන්නේ නැහැ. එතනක් දකිලා මේ ලෝකෙම නේද පේන්නේ. ලෝකේට අයිති ප්‍රයත්නක්ම නේද? එහෙනම් මේ ලෝකේට අයිති ප්‍රයත්නක් නිවන නෙමෙයි. අත්දැකීම් වැලිය මිදීගිය තරම නිදහස් වෙච්ච තරම් තමයි නිවන කියලා හිතේනකොට නිවන සිහි වෙන්න මොකද වෙන්නේ? අර ශාරීරියේ තිබෙනා වූ ආලෝක ධාරාව බලවත් වෙනවා. ඒ බලවත් වෙලා හිටන් ඊට වඩා දීප්තිමත් ආලෝකයකින් අස්සක් මුල්ලක් නැවගේ අඟපසල කියන්නම ආලෝකයෙන් හැතුන ස්වභාවයට පත් වෙලා ඉන්න තැන බලපුවා පේන්නේ ඔතනද ඉන්නේ කියලා හිතන මොකද වෙන්නේ? වටකර ආලෝකයක් මැද්දේ ආලෝකකයකින් ඉන්න ආකාරයෙන් තමන්ට දර්ශනය වැටහෙනවා. ඔතෙන් එනකොට ත්‍ෘතිය ධානය කියන අවස්ථාවට මනසපත් වෙලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඔය අවස්ථා දෙකම හරියට ත්‍ෘතිය ධානය අවස්ථාවට උපමාවක් පෙන්නනවා. වැස්සක් වහලා මහ වැස්සක් වහලා විලක් පිළිලා අන්නේ පිළිච්ච විල තුල කට මට්ටමනේ විල පිළිලා තියෙනවා. පිටින් වතුර එන්නේ නැහැ, වතුර අඩු වෙන්නේ නැහැ. අන්නේ වාගේ අධ්‍යාන්තරයෙන් නැගින්නාව සික්ක ප්‍රසාදයෙන් නැගින පීතියේ සුපේ මේ ශරීරයේ තෙමා ගිහිලා ඉතින් පිළිලා හිටනවා. මෙන්න දෙවෙනි සික්ක අවස්ථාව වෙන දෙතිය ධ්‍යාන අවස්ථාවේ දැනෙන ස්වභාවය කියලා පෙන්වනවා. ෘතිය ධ්‍යානෙට උපමාවක් පෙන්වනවා. නිලුම් පොහට්ටුවක්, මානෙල් පොහට්ටුවක් වතුරේ මැදක් ඇදිලා තවුඩට ඇදිලා නැහැ. අන්නේ ඇදලා තියෙන පොහොට්ටුව හැමතිම තෙත් වෙලා උඩයට වතුරෙන් තෙත් වෙලා තියෙන්නේ කොහොමද? මෙන්න මේ ආකාරයෙන් අර ලැබෙනා වූ මහා සුවේකින් තෙත් වෙලා අර සුඛ ස්වභාවයෙන් වට කරලා මෙන්න මේ ආකාරයෙන් පවතින ස්වභාවයෙන් මේ ත්‍ෘතිය ධානය දැනෙනවා කියලා. අන්නේ ආකාරයෙන් දැනෙන්න පටන් ගන්නවා අධ්‍යක්ෂයෙන් පෙනී ඔය ක්‍රමයට ගිහිලා නිදහස් වන්නා වූ නිවන් දෙත් තියලා යනකොට දැන් හුස්ම වැටෙනා පේන අවස්ථාවක් නෙමෙයි. ඒ අවස්ථාවට වඩා එහාට ගියා, ඉක්ම ගියා. මෙන්න මෙතෙන්ට ගියාට පස්සේ පේනවා මේ අඟපසඟ මොකටද මේ ලෝකේ හැරිහරන්නේ? මොනවත් හැරිහරන්නේ ඇලින්ඩයි ගැටින්ඩයි. ඇලීමේ ගැටීමේ අසාරත්වය දැකලා ඉවරයි. එහෙනම් මට මේ අඟපස වලින් ඇති වැඩක් නැහැ. මේවා අරගෙන මොනවා යන්නද, කොහේ යන්නද, මොනවා කරන්නද? මට මෙයන් කරන්න හරවියක් නැහැ කියලා තමන්ගේ හිතට අදහසක් එනවා. එහෙනම් මොකද වෙන්නේ? මේවා උත්සාහයේ වීර්යයේ ගොඩනගලා යන වැඩක් නැති වැඩ පිළිවෙලක්. මේකෙන් නිදහස් වුණා නම් කොච්චර හොඳ එකයි දෙනකොට නිවන මුල් කරගත්තා වගේ තමයි මතුවේ. අර ආලෝකයේ සුදු බවට පත් වෙලා සුදු ආලෝකයක් බවට පත් වෙනවා. අඟපසෙන් එකක්වත් නැහැ. එකක්වත් පේන්නේ නැහැ. සියල්ලම විසිරලා ගියා වගේ. තනිකර සුදු ආලෝක කඳක් බවට පත් වෙලා ඉන්න ස්ථානයක්, වක ගතියක්, ඇද ගතියක්, ඉඳගත් බහුටු විච ස්වභාවයක් එකක්වත් නැති එකම ඉදි කඳක් බවට පත් වෙලා පේන්න පටන් ගන්නවා, දැනෙන්න පටන් ගන්නවා තනිකර නිශ්චල අවස්ථාව. මෙන්න මෙතෙන්ට පත් වුණාට පස්සේ කියනවා චතුර්ථ ධානයේට පත් වුණා. උපේක්ෂා ඒකාගතාවයට පත් වෙනවා. බුදු පියාණන් වහන්සේ මේකට උපමාවක් දේශනා කරලා තියෙනවා. සුදු රෙද්දක් අරගෙන අඟපතන සියල්ල වැහෙන්න වැහුවොත් කොහොමද පේන්නේ? මෙන්න මේ ආකාර තමයි කය තියෙන්නේ කියලා. මෙන්න මේ ආකාරයෙන් අපි දකින්න ඕනේ අනේ චතුර්ථ ධානය මේවා අත්දකින්න පුළුවන් දේවල්. ඔය අනුසාරයෙන් කටයුතු කරන වර්ණකොට නිදහස් නිවනට හිත තියලා ලෝක අසාරත්වයේ මිදියා නිවනේ සාන්තියේ හිත පිළිවන් යනකොට බලා සිටියේදී මේ ධ්‍යාන සම්පත් ඔය ආකාරයෙන් ලැබෙනවා. එහෙනම් මෙන්න මේ ආකාරයෙන් චතුර්ථ ධානයට එනකොට
ආර්ය ධර්මයේ තුල ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා සමාධියට හිත වැදලා තියෙනවා. මෙන්න මේ ආකාරයෙන් ওই ධිට්ඨි සම්මා ධිට්ඨිය පටන්ගෙන වටන ආකාරය. ඒක අපි දකින්න ඕනේ. සම්මා ආර්ය අෂ්ටාංගික මාර්ගයේ විග්‍රහ කරන ස්ථානයේදී විග්‍රහ කරගත්ත හැකි තවදුරටත් මේ ආකාරයෙන් තමයි සතර සතිපට්ඨාන තුල කායානුපස්සනා මුල් කරගෙන චතුර්ථ ධානයට ගන්න සමාධිය වඩා ගන්න. එනිසා මේ අනුගමනය කරලා අත්හදාවල්ලා මේටි ලබා ගන්නත් සත්‍ය අධ්‍යක්ෂින් නිසා වරු නෙමෙයි. එනිසා මේකින් අනුගමනය කරලා සත්‍යයටපත් වෙන්න පුළුවන්. සෑම දිනක් යාපතක් වේවා. එක්තාවදා ධම්මේහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දීවානුමෝදන්තු සබ්බේ භූතානුමෝදන්තු සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. සුනාත ධාරේත චරාත ධම්මේ අහන්න දරන්න ධර්මයේ හැසිරෙන්නේ